අයිබෝන් කියලා පිළිගන්නවා Emoney concept YouTube channel එකට මම හිතනවා ඔයාලා මම ඊයේ දාපු වීඩියෝ එක බලන්න ඇති කියලා. බලලා නිකන් ඉන්න එපා. සුසුකම් එතකොට ස්කිල් එකක් තියෙනවා අනිවාර්යයෙන්ම try කරන්න. ඒ වගේම playlist එකක් දාලා තිනවා. ඔයාලට මේ videos ටික බලලා channel එකත් එක්ක දිගටම එකතු වෙන්න පුළුවන්. Emoney ගැන දාන videos ඔක්කොම යන්නේ මෙන්න මේ playlist එකට. right අපි බලමු අද මොකක්ද අද website එක කියලා. මේක ඔයාලට මම කිව්වා වගේම thumbnail එකේ 5 එකට වැඩිය ඉක්මනටම orders ගන්න පුළුවන් sellersලා දැනට අඩුයි ගේමක් ගහ ගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම කියන්න ඕනේ EMTF එකේ lost එකක් ගියා. මම වීඩියෝ එකක් දාන්නම්. lost එක දවස් 2ක් 3ක් ඇතුළත cover කරගෙන අපි ආයේ ඉස්සරහට කොහොමද යන්නේ monthly profit එක කොහොමද ගන්න කියලා මම proof එකම ඔයාලට දාන්නම්. right. ඔයාලා Google එකට එවල search කරගන්න. මේ විදිහට සර්ච් කරගන්න K-work කියලා. ඊට පස්සේ ඒකේන පළවෙනි ලින්ක් එක ක්ලික් කරන්න. මේක ඔයාලට පේන ඇති ගොඩක්ම 5 එකට සමානයි. නමුත් 5 එක තරම් ගොඩක් ලොකු කැටගරි ප්‍රමාණයක් නැහැ. නමුත් ඔයාලට try කරලා බලන්න පුළුවන්. 5 එකට වැඩිය sellers-ලා අඩුයි. orders එන ප්‍රමාණය වැඩි. ඉතින් ඉක්මනටම ඔයාලා try කරන්න. මෙතනින් ගිහලා ඔයාලට account එකක් හදා ගන්න පුළුවන්. buyer ද seller ද කියලා තියෙනවා. ඉතින් buyer දාලා buyer ද seller ද කියලා තියෙනවා. seller දාලා email address එක දාලා මෙතන tick එක දාලා next කරන්න. ඉතින් මේ දේවල් සාමාන්‍ය දේවල්. ඒ වගේම 5 එක වගේම තමයි මේකේ gigs හදන්න තියෙන්නේ. active workers ලා වලට පේනවා ඇති. new workers ලා මේ සතිය ඇතුළත new buyers ලා මේ සතිය ඇතුළත වලට පේනවා ඇති. ඉතින් මේකේ category ගොඩක් තියෙනවා. design development and IT ඒ වගේ දේවල් ගොඩක් තියෙනවා. ඔයාලා try කරලා බලන්න පුළුවන්. මම එකක් පෙන්නන්නම් ඔයාලට මේ business card කියන එක. මේ business card කියන එකේ බලන්න business card design කියන එකේ available service 1160 කියන්නේ sellers ලා 1165 ඉන්නේ. ඉතින් ඔයාලට මේකේ gig එකක් දාගත්තොත් ඔයාලට මේකේ තරගයක් දෙන්න දීලා order එකක් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේක account එකක් හදාගෙන gig එකක් දාගෙන සරල ඉංග්‍රීසි තියෙන වෙබ්සයිට් වල ගොඩක් අමාරු නෑ. ඉතින් මේ දේවල් කරගෙන ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් මේ script writing, transcription, translation මේ ගොඩක් දේවල් තියෙනවා. try කරලා බලන්න. මම හෙටත් වෙබ්සයිට් එක ගේන්න. channel එකත් එක්ක කට්ටිය දිගටම ඉතුරුලා ඉන්න. අපි ගිහිල්ලා නම් හැමෝටම සුබ දවසක්.